හායි ගයිස්, ඉතින් ඔන්න අද ගොඩක් වැදගත් වීඩියෝ එකක් ගෙනාවේ. ගොඩක් අයගේ ඔළුවල තියෙන ප්‍රශ්නයක් තමයි AI video හදලා Facebook එකෙන් මොනිටයිසේෂන් ගන්න පුළුවන්ද? AI videos වලට Facebook එකෙන් හොඳට ගෙවනවද? ඔන්න ඔය ප්‍රශ්න හැමෝටම තියෙනවා. ඉතින් අද වීඩියෝ එක කරන්නේ ප්‍රූෆ් එක්ක මගේ පේජ් එකක් ඕගොල්ලන්ට පෙන්නලා ලයිව් ප්‍රූෆ් එක තමයි පෙන්නන්නේ. මේක සම්පූර්ණයෙන්ම AI videos දාපු පේජ් එකක්. හරි. මේකේ මේ වෙද්දි ෆලෝවර්ස්ලා 65,000ක් ඉන්නවා. පේජ් එකේ නම ෆිෂින් වයිබ්ස්. ඉතින් ඕගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. ඕගොල්ලන්ට ඕක කොපි කරන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඕන දෙයක් කරගන්න. ඉතින් මගේ පේජ් එකක්. ඉතින් ෆලෝවර්ස්ලා 65,000ක් ඉන්නවා. මේකේ සම්පූර්ණයෙන් ඉන්නේ ලංකාවේ කට්ටිය නෙමෙයි, පිටරට ඔඩියන්ස් එකක් ඉන්නේ. මේකේ දාන්නේ මාළු අල්ලන, මාළු, ඒ කියන්නේ මුහුද යට වීඩියෝස්. හරි. ඉතින් මං රීල්ස් වලට ගිහලා පෙන්නන්නම්. මේකේ මේ AI videos වලට 6.8 මිලියන් ගිහිල්ලා තියෙනවා, 4.6 මිලියන් ගිහිල්ලා තියෙනවා, 4.9 මිලියන් ගිහිල්ලා තියෙනවා, 7500 ඔය වගේ ලොකුවට views ගිය පේජ් එකක් මේක. ඉතින් මේකේ සම්පූර්ණයෙන් ඉන්නේ පිටරට ඔඩියන්ස් එක, ලංකාවේ උන් නෙමෙයි ඉන්නේ. හරි. ඉතින් AI videos වලට කිසිම ප්‍රශ්නයක් නැතුව මොනිටයිසේෂන් ගන්න පුළුවන්. හරි, ගන්න බෑ කියලා එකක් නෑ. මම මේ ප්‍රූෆ් එක පෙන්නන්නේ කාට හරි තර්ක කරන්න පුළුවන් මේක බලලා. මොකද මම මේ ප්‍රූෆ් එක පෙන්නන්නේ මේකේ මං ඔයගොල්ලන්ට පෙන්නන්න කන්ටෙන්ට් මොනිටයිසේෂන් එනේබල් වෙලා තියෙන්නේ. හරි. අපි යන් ප්‍රොෆෙෂනල් ඩෑෂ්බෝඩ් වලට මොනිටයිසේෂන් යන්න. හරි, මොනිටයිසේෂන් ගියාට පස්සේ මේ එනේබල් වෙලා තියෙන්නේ. හරි. ඉතින් මැච් එකක් ගහන්න පුළුවන්. හරි, අනිවාර්යයෙන්ම මැච් එකක් ගහන්න පුළුවන්. මැච් එකක් ගහන්න පුළුවන් හින්දා තමයි මම මේ කියන්නේ ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම AI videos වලට මොනිටයිසේෂන් ගන්න පුළුවන්. හරි. අපි මං පෙන්නන්නම් මේවට කොහොමද ගෙවන්නේ, AI video වලට කොහොමද ගෙවන්නේ කියලා. හරි. අපි බලමු මොකද්ද ගන්න වීඩියෝ. හරි, මෙන්න මේක ටිකක් වීව්ස් ගිහලා තියෙනවා. මං මේකේ See inside කියන එක ක්ලික් කරනවා. බලමු අපි මේකට කොච්චරක් ගෙවලා තියෙනවද කියලා. හරි. මේකේ ඔයාලට පේන ඇති views 36000ට. හරි. views qualified views තියෙනවා 36000ක්. 36000ට 0.03ක් මේගොල්ලෝ ගෙවලා තියෙනවා. ඉතින් සම්පූර්ණයෙන් මේ වීඩියෝ එකට ඩොලර් එකයි දශම දාසයක් ගෙවලා තියෙනවා. හරි. ඉතින් AI videos, ඉතින් ගොඩාක් මහා ලොකු views ප්‍රමාණයක් නෑ, ලක්ෂයක් වගේ තමයි views ගිහිල්ලා තියෙන්නේ. හරි. ඉතින් Facebook එකේ views ලක්ෂයක් කියන්නේ පොඩි ගාණක්. හරි. ඔයගොල්ලෝ දන්නවා Facebook එකේ මිලියන ගණන් වලින් views යන ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මේකේ views ලක්ෂයකට ඩොලර් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මේක full AI related, sorry, AI video. ඉතින් AI වලින් හදලා තියෙන්නේ. ඉතින් ඔය වගේ වීඩියෝස් දාලා ඔයාලට මැච් එකක් ගහන්න පුළුවන්. හරි. ඉතින් මේ වගේ AI videos හදන විදිය ඔයාලටත් ඉගෙන ගන්න ඕන නම් කොහොමද මේ AI වලින් හදලා මැච් එකක් ගහන්නේ කියලා ඔයා යන්න Patreon එකට. මම ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. Patreon එකේ මගේ තියෙනවා Facebook monetization, content monetization course එකක්. හරි. ඒ කෝස් එක අවශ්‍ය නම් ගන්න, නැත්තම් ඔයාට කොහොම හරි කමක් නෑ වීඩියෝ හදලා ඔයාට දාන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට අවශ්‍ය නම් ඉගෙන ගන්න කොහොමද මේ Facebook වලින් මැච් එකක් ගහන්නේ කියලා A to Z කතා කරලා තියෙනවා Facebook monetization ගැන. ඉතින් ඒ කෝස් එක ගන්න, ඒ කෝස් එකේ බිගිනර් කෙනෙක්ට අවශ්‍ය හැමදේම තියෙනවා. ඒ කෝස් එකේ ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. Patreon එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් බයි කරගන්න පුළුවන්. හරි. ඉතින් මට කියන්න ඕනේ AI videos වලට මොනිටයිසේෂන් ගන්න පුළුවන් සහ AI videos වලට රීච් වෙනවා සහ AI videos වලට පේ කරනවා කියලා තමයි මට පෙන්වන්න ඕන උනේ. හරි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කෝස් එක අවශ්‍ය කෙනෙක් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්, ගිහිල්ලා බයි කරගන්න. හරි. එහෙනම් ජය වේවා.